බාස්කට් බෝල් ෂූ එකක් ගද්දි අපි මේන්ලි බලන්න ඕනේ දේවල් දෙකක් තමයි අපිට හොඳ ඇන්කල් සපෝට් එකක් හම්බ වෙනවද කියන එක. ඒ වගේම හොඳ ස්පීඩ් එකක් හම්බ වෙනවද කියන එක. ඉතින් නෝමලි හොඳ ඇන්කල් සපෝට් එකක් ඕනේ නම් අපි යූස් කරන්න ඕනේ හයි ෂූ එකක්. ඒ වගේම හොඳ ස්පීඩ් එකක් ඕනේ නම් අපි යූස් කරන්න ඕනේ ලෝ ෂූ එකක්. මේ ෂූ එක එන්නේ මිඩ් හයිට් එකකින්. එතකොට ඔයාලට හයි ඇන්ඩ් ලෝ කියන හයිට් වේරියේෂන්ස් දෙකෙන්ම හම්බ වෙන බෙනිෆිට්ස් මේ ෂූ එකෙන් ගන්න පුළුවන්. ඒ වගේම මේ ෂූ එකට තියෙනවා පැඩඩ් මිඩ් සෝල් එකක්. ඉතින් ඒ නිසා මේ ෂූ එක කකුලට ගොඩක් කම්ෆර්ටබල්. තව ගත්තොත් Adidas එකෙන් මේ ෂූ එකට යූස් කරලා තියෙනවා ස්පෙෂල් ලේසිං සිස්ටම් එකක්. ඉතින් ඒකෙන් අපේ කකුලට හොඳ ෆිට් එකක් හම්බ වෙනවා මේ ෂූ එකෙන්. ඒ වගේම ෂූ එකේ ඇඩ්ජස්ටබිලිටි එකත් ඉම්ප්‍රූව් කරලා දෙනවා. තව ගත්තොත් ඔයාලට පේනවා ඇති මේ ෂූ එකට තියෙනවා පැටර්න්ඩ් අවුටර් සෝල් එකක්. ඉතින් ඒකෙන් කරන්නේ ෂූ එකේ ග්‍රිප් එක ඉම්ප්‍රූව් කරන එක. ඉතින් හොඳ ග්‍රිප් එකක් තියෙන එක බාස්කට්බෝල් ෂූ එකකට ගොඩක් වැදගත්. ඒ විදිහේ ෂූ එකක් ඔයාලා යූස් කරොත් ඔයාලට ඕනම විදිහේ කෝට් එකක ලිස්සන්නේ නැතුව සේෆ්ලි ප්ලේ කරන්න පුළුවන්. ඉතින් මේ ටෙක්නිකල් ඩීටේල්ස් ඔක්කොම ඉන්ක්ලූඩ් වෙලා තියෙන ක්වොලිටි ෂූ එකක් ඔයාලට ඕනේ නම් චම්පා ස්ටෝර්ස් එකට එන්න. එතනින් ඔයාලට ගැලපෙනම ෂූ එක එක්ස්පීරියන්ස් කරලම ගන්න පුළුවන්..